අයිබෝන් මම මානෙල් ගම්මගේ මගේ YouTube channel එකට ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා අද පාඩමේ අපි කරන්නේ රෙදි පින්තාරු ක්‍රමයක් නමුත් බොහොම සරල එකක් තනි කරම metallic colors සහ gold silver glitter පාවිච්චි කරලා කරන නිර්මාණයක් ඉතින් හරිම පහසුයි ඉතින් ඔබලන් දැනට මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න like කරන්න comment කරන්න शेयर करना एवागे मगे पोत मिलती गाने कैमती के नुट मम व्हाट्सएप नंबर एक दाना मे आर वारे सह डिस्क्रिप्शन बॉक्स के थिंक कैमती के नुट व्हाट्सएप मेसेज का केवल अहगा पुलवांग एवागे मोबल अंट ग्रूप सह पेज संबंध में पुलवांग एक लिंक मंदा डिस्क्रिप्शन बॉक्स के थिंक कैमती के नुट संबंध में पुलवा एवागे मगे इंस्टाग्राम के लिंक मंदा डिस्क्रिप्शन के इतनी संबंध वेला पिंतूर बला पुलवांग छाया रूप बलागान पुलवा इतनी अद इतना सरल लसन निर्माण कपि बल मे निर्माण कोहमत करगा मेकमा अदापिकरण निर्माण मेक थानिकर मेटालिक कलर सह गोल अंड सिल्वर डाइमेंशनल पेंट भावित करला කරලා තියෙන හරිම ලස්සන නිර්මාණයක් මම මේක කොටුවක් කපලා කුෂන් කවරයක් සඳහා කියලා හිතලා කරේ නමුත් මේක හරිම ලස්සනයි සාරියකට ඒ වගේම ගවුමකට දැන් මේක කළු පසුබිමම වෙන්න ඕනේ කළු පසුබිමේ මේක හොඳට මතු වෙලා පේනවා ඒක නිසායි මම කළු පසුබිම ගත්තේ ඉතින් ගවුමකට යට සීට උඩට මේක එන විදියට සාරියකට එහෙම අදාපිකරණ නිර්මාණය සඳහා අවශ්‍ය දේවල් මේ තියෙන්නේ මෙතන තියෙනවා කළු පාට මේක සිල්ක් රෙද්දක් වැලන්ටිනා කියන රෙද්ද එතකොට මෙතන මම පාවිච්චි කරනවා අද ඔක්කොම තනි කරම මේ මෙටැලික් කලර්ස් වලින් කරන්නේ මෙතන තියෙනවා මෙටැලික් gold මෙටැලික් bronze මෙටැලික් silver මෙතන dimensional paint මේක silver glitter මේක මෙටැලික් गोल मेक मम हितुनु पाविची करन वार समहर अवस्था तीयनवाने एक हिंदा मम पेन्नन बहुवीट पाविची करान अदहस करन तर ब्रशस मेतन नुम्मर हाय पॉइंटेड ब्रश एक नुम्मर हतर पॉइंटेड ब्रश एक सह नुम्मर बिंदु पॉइंटेड ब्रश एक कियन ब्रशस टिक पाविची करन मे कियन देवाल टिक तमाय अवश्य वेने मम हितुवा खालू रेद्द मत मे वर्ण हरि लसन टेनवाने थिंग एक हिंदा तनिकर मेटालिक वलिंग निर्माण अखरा दे मे मे वर्ण गत मेक मैक्रॉन की ब्रांड मम्मी दवास दिगट पावित करे अभी मेक मेक लंका निष्पादने करन पेंट वर्ग मेके अभी सामान्य पेंट उत्तीना इवागेम मे मे वगे मेटालिक कलर्स गीन दे मेकअप एक मैक्रॉन ब्रांड एक मेतन गोल सह सिल्वर इतिंग अभी बलमु कोहमद मे निर्माण करगाने कियला मम्मे करान अदहस्करण मोस्तरे सुधु कोलेयकट एंदगन तियेनवा ईलंगट मेक खालू रेद्दट मम कह हो थैंबिली वर्ण कार्बन भावित कला ट्रेस कर गन्नवा कलिंग मम कियला दीला तियेनवानी वेनम वीडियो एकक कल्ला तियेनवानी हाउ टू ट्रांसफर अ डिजाइन कियला हाउ टू ट्रांसफर और ट्रेस डिजाइन नत्तं रेद्दकट पिटपत करगन्ने कोहमद कियन वीडियो एक बलला एक करगन्न ईट पस्से अपि बलमु कोहमद मेक वर्ण गन्वा गन्ने कियला देन अपि मे कलु रेद्दट कह पाट कार्बन एकक भावित करला मोस्तरे एंदगन तियेनवा देन अपि पाट करमु मम इसेल्लाम पाविच्चि करन्न यान्ने मे सिल्वर एक अभी मे वर्ण दें पंपेन वर्ण पावित करना इसल मेक पावित करोने हेम कील काकने मम मेतन सिलव पोड दागन तीन मेक इकमेंट गावे एक मे पोड पोड दागन करा नोमर हाथर ब्रश मेक हरिम लेसी निर्माण कैतरम तनिकर मेटालिक वर्ण अभी पावित करें थिंग अभी तो लोग शेडी का हेम कराने ඉතින් බොහොම පහසුවෙන් කරගන්න පුළුවන් එකම දේ අර මේක හොඳට මේ වැහෙන්න ඕනේ අපි වර්ණ ගන්වන කොටස හොඳට වැහෙන්න ඕනේ බ්‍රෂ් එකට පාට ටික අරගෙන හොඳට ගානවා මේ
මෙතන මම පාවිච්චි කරන්නේ මේ මැක්‍රෝන් කියන බ්‍රෑන්ඩ් එක. ඉතින් දැන් පාවිච්චි කරනකොට හැමදෙසෙම එක වර්ගයක පාට පාවිච්චි කරන්නේ. දැන් වාදිනෙක් අහලා තිබුණානේ සමහර අය පාට යනවා එහෙම කියලා. ඉතින් ඇත්තටම පාට යන්නේ නැහැ. අර මම කියපු කාරණා ඔක්කොම හරියට, ඒ කියන්නේ කැඳ සහිත රෙද්ද ගන්නව හොදලා ගන්න ඕනේ, අර ඒ නීති ටික ඔක්කොම හරියට පිළිපැද්දොත් පාට යන්න කිසිම හේතුවක් නැහැ. ඉතින් බ්‍රෑන්ඩ්ස් මාරු කරන්න එපා. ඒක හරිම වැදගත්. මොකද එක එක කම්පැනි බ්‍රෑන්ඩ්ස් හදන්නේ එක එක විදියට. ඉතින් එතකොට අර එක කට්ටියකගේ එකක් උයි සහ අනිත් එක අපිට එකට මික්ස් කරගන්න බෑ. එකම වර්ගයේ පාට පාවිච්චි කරන්න. මම ටිකක් ලොකු බ්‍රෂ් එක පාවිච්චි කරනවා. මොකද මේ හරිය ලොකුයි නිසා බෝතලේ හැමතිස්සම හොල්ලලා පාට ගන්න. දැන් මේකට දා ගන්නකොට බෝතලේ හොඳට හොල්ලලා පාට ගන්න. අර ඒ කියලා දෙන විදිහටම කරොත් කිසිම අවුලක් වෙන්නේ නැහැ. අපි පැය 24කට පස්සේ ආයන කරන්න ඕනේ. දැන් ඕවා ඔක්කොම මම අර මූලික වීඩියෝවේ කියලා තියෙනවා. දවස් 5ක් යනකම් 5ක් 6ක් තියාගත්තා නම් හොඳයි. දවස් 5ක් යනකම් සෝදන්න එපා. ආයන කරන්න පැය 24කට පස්සේ කන පිට පැත්ත. මේක මම මෙතන කුෂන් කවර් එකකට කරනවා ඕගලන්ට ඉගෙන ගන්න ඕනේ නිසා. නමුත් මේක මේ ඩිසයින් එක මේ විදිහට මෙටැලික් කලර්ස් පාවිච්චි කරලා අපිට සාරියකට ගවුමකට, දැන් මෙතන මම සිල්ක් රෙද්දක් පාවිච්චි කරන්නේ. ඒක දැන් සිල්ක් රෙද්ද මත කරන්න පුළුවන් කියන එක පෙන්වන්න. මොකද හුඟා දෙනෙක් අහලා තිබුණා සිල්ක් රෙදි මත කරන්න පුළුවන්ද එහෙම කියලා. ඉතින් මම මීට කලින් එක වීඩියෝ එකක් සිල්ක් රෙදි මත කරලා තියෙනවා. දැන් මේකත් ඒ වගේම සිල්ක් රෙද්දක් මත තමයි මේ කරන්නේ. ඔගලන්ට යම් කිසි ගැටලුවක් තියෙනවා නම් අහන්න පුළුවන්. කමෙන්ට් එකක් මාර්ගෙන් අහන්න, මට ඉන්බොක්ස් එකේ අහන්න එපා. මොකද ඉන්බොක්ස් එකේ හැවම එක එක්කෙනාට වෙන වෙනම ගොඩාක් උත්තර දෙන්න අමාරුයිනේ. ඉතින් ඒක නිසා මේ වීඩියෝ එක යට YouTube එකේම කමෙන්ට් එකක් හැටියට අහන්න. එතකොට ඒ උත්තරේ අනෙක් අයටත් ප්‍රයෝජන වෙනවානේ. තව කෙනෙක් දකින්න අයටත් ඒ ප්‍රශ්නෙම තිබුණොත් ඒගොල්ලන්ටත් ප්‍රයෝජන වෙනවා. ඉතින් මම දන්නේ නැහැ ඇයි කියලා හුඟක් දෙනෙක් කමෙන්ට් දාන්න පොඩ්ඩක් පැකිලෙනවා. දැන් කරපු නිර්මාණත් මට වෙනම මෙසෙන්ජර් එකේ එවනවා. ඉතින් මං කැමති ඒවත් දැන් මගේ පේජ් එකේ හරි ගෲප් එකේ හරි දානවා නම්. ඉතින් යම්කිසි තාම ඉගෙන ගන්නවනේ. ඉතින් වරදක් තිබුණාට කමක් නැහැ. වරදක් මම කැමති මෙන්න මේ අඩුපාඩු හදා ගන්න කියලා දෙන්න. දැන් මේවා වෝටර් බේස්ඩ් තීන්ත. ඉතින් වෝටර් බේස් නිසා එක වතුර අපි මහා ගොඩක් වතුර දාගන්නේ නැහැ. බොහෝම ස්වල්පයක් බ්‍රෂ් එක තෙත කරගන්නවා විතරයි. හරීම පොඩ්ඩක් තමයි වතුර දාන්නේ. පාවිච්චි කරන හැටි බ්‍රෂ් පරිස්සම් කරගන්න ආකාරයත් මම පළවෙනි වීඩියෝ එකේ කියලා දීලා තියෙනවා. ඇත්තටම රෙදි පින්තරු දැන් මේක කරන්න කලින් පළවෙනි දෙවෙනි තුන්වෙනි වීඩියෝ බලන්න. විශේෂයෙන්ම අර පළවෙනි එක විශේෂයෙන්ම බලන්න. ඊට අමතරව මෝස්තරයක් රෙද්දට පිටපත් කරගන්නේ කොහොමද, ඒකත් හරිම වැදගත්. මොකද ඕගලන් දැනගන්න ඕනේ කොහොමද මෝස්තරේ රෙද්දට පිටපත් කරගන්නේ කියලා පාඩ කරන්න කලින්. ඉතින් ඒක නිසා ඒ වීඩියෝ එකත් බලන්න. එතකොට ඒක බලලා පිළිවෙලට බලලා එනවා නම් හොඳයි. නමුත් දැන් මේ වගේ එකක් නම් එහෙම ඕනේ නැහැ. පළවෙනි එක සහ ට්‍රේස් කරන එක බලලා මේක කරන්න පුළුවන්. මොකද මේක හරීම ලේසි දෙයක් නිසා. දැන් මෙතන අවසාන කොටස. දැන් අපි මේ කොටස වර්ණ ගන්වාගෙන අවසානයි. දැන් මම මේක ළඟම එක පාට කරන්න යන්නේ නැහැ. මම දැන් මේ බෝල තැනින් තැන පාට කරනවා. අරක ඊපස්සේ පොඩ්ඩක් වේලුනාම අපි ඒක ළඟ තියෙන එක පාට කරමු. මේක මේවා වලට මෙන්න මේක මෙහෙම වෙන්න ඕනේ එහෙම කියලා නැහැ. අපිට කැමති විදිහකට මේක අවශ්‍ය වර්ණය දාගන්න පුළුවන්.
දැන් මම ඉස්සෙල්ලාම මේ බ්‍රොන්ස් වර්ණය දාන්නම් කියලා හිතුවා. දැන් මේකෙදි එහෙම කිසිම නීතියක් නැහැ. මේ වර්ණය මෙතෙන්ට එන්න ඕනේ කියලා එකක් නැහැ. මම මෙතන මේ පෝලය බ්‍රොන්ස් වර්ණය දානවා. මම නම්බර 4 බ්‍රෂ් එකෙන් ඉස්සෙල්ලා වටේ අවුට්ලයින් කරගෙන ඉන්නවා. මොකද එතකොට අර රවුම ලස්සනට එනවා නිසා. දැන් මේවා හෑන්ඩ් පේන්ට් නේ. ඉතින් අර පොඩි රවුම හැම පොඩ්ඩක් එහා මෙහා වුණා කියලා ලොකු ප්‍රශ්නයක් නෑ. නමුත් ලොකු වෙනසක් වෙන්න බෑ. හෑන්ඩ් පේන්ට් අතේ පේන්ට් කරා කියන එක ප්‍රින්ටඩ් එකකට වඩා වෙනස් වෙන ඕනේ. ඒ කියන්නේ අපි අතේ කරා කියන එක පේන්න ඕනේ. දැන් මේ මෙටැලික් කලර්ස් පොඩ්ඩක් තික්. ඉතින් ඒක අර පරිස්සමෙන් ගන්න ඕනේ. මේක බ්‍රෂ් එක රවුමට යන එක වඩා හොඳයි. දැන් අපි මේ වර්ණය ගාගෙන ඉවරයි. දැන් අපිට පුළුවන් ඒ වර්ණයම දැන් තව පොඩි ඒ අපිට කැමති තැනකින් අපි හිතමු මේ හරියට මේ හරිය එකක් දාමු. ඒක ඉතින් හිතලා ගන්න පුළුවන්. මෙහෙම වෙන්න ඕනේ කියලා කිසිම නීතියක් නැහැ. දැන් මම ඉස්සෙල්ලාම මේ ටික ගානවා. මැද ටික ගෑවා. කුඩා බ්‍රෂ් එකෙන් වටේ දාන්න. අර ඉජස් හරියට ගන්න එක හරීම වැදගත්. අර ෂේඩින් වල මම කරනකොට හරීම හිමින් කියලා දුන්නානේ. මෙහෙම කරන්න අර ඉජස් ගන්න ඕනේ. මැද පේන්න බෑ. ඉතින් අර ඒවා හරීම වැදගත්. ඒවා මූලික කරුණු. රෙදි පෙන්තාරු කිරීමේදී ඉතින් අත්‍යවශ්‍ය දැනගත යුතුම මූලික කරුණු තමයි. ඉතින් ඒකයි මම කියන්නේ හැමතිස්සේ මේ මුල් වීඩියෝ ටික බලන්න. එතකොට ඕගලන් යම්කිසි දැනුමක් ඇතුව තමයි මේ ඊළඟ ඒවාට එන්නේ. එතකොට මේවා ලස්සනට කරගන්න පුළුවන්. දැන් මෙතන මම බ්‍රොන්ස් පාටෙන් කීපයක් වර්ණ ගන්නවා. අපි දැන් සිල්වර් පාටෙනුත් කීපයක් වර්ණ ගන්නවා. ඉතින් ඒකේ මම කලින් කිව්වා වගේ තමයි නීතියක් නැහැ. අපිට කැමති විදිහකට කැමති ආකාරයකට වර්ණ ටික ගලපලා දාගන්න පුළුවන්. දැන් මම හිතුවා ඉස්සෙල්ලා මේක කරන්නම් කියලා. දැන් මේකෙදි මේ මේ තන මෙහෙම වෙන්න ඕනේ කියලා කිසිම නීතියක් නැහැ. ඔගලන්ට කැමති නම් පුළුවන් මගේ ඔන්ලයින් ක්ලාස් එකට සහභාගි වෙන්න. WhatsApp වීඩියෝ කෝල් එකක් හරහා අපි කරන්නේ තනි තනිව. ඉතින් මොකද මටත් හරිම සතුටුයි. හුඟ හරිම හොඳ ප්‍රතිඵල තියෙනවා. ඒ කියන්නේ ඉගෙන ගන්න ළමයි හරිම ලස්සන නිර්මාණ කරනවා. ඔගලන්ට බැලුවොත් මගේ පේජ් එකට හරි ගෲප් එකට හරි ගිහිල්ලා මං හැම එකක්ම නෙමේ සමහර අයගේ හෝම්වර්ක් සමහර අය වෙනම දැන් කරන නිර්මාණ මම දානවා මගේ පේජ් එකේ සහ ගෲප් එකේ. ඉතින් බලන්න. ඉතින් හරිම සතුටුයි. මොකද ඒ තරම් ලස්සනට කරනවා. මටත් පුදුමයි දකින්නේ නැතුව කොහොමද එහෙම කරන්න පුළුවන්ද කියලා මුලදි හිතුවා. නමුත් දැන් තමයි මමත් ඒක තේරුම් ගත්තේ කොච්චර ලස්සනට මේ නිර්මාණ කරනවාද කියලා. හුඟක් අය හරිම ලස්සනට කරනවා. ඒ කිව්වා වගේ ඕගලන්ටත් කැමති නම් ඔන්ලයින් ක්ලාස් එකට සහභාගි වෙන්න පුළුවන්.
මොකද මේ දවස්වල මටත් හුඟක් විවේකයේ තියෙනවා ගෙදරම ඉන්නේ නිසා ගමන් බිමන් අඩුයි නිසා වෙලාව තියෙනවා හොඳටම ඉතින් කැමති කෙනෙකුට මම WhatsApp නම්බර් එක දාන්නම් description box එකේ එතකොට ඒකට message එකක් එවන්න message එකක් එවලා ඕගලන්ට ඒ තමුන්ට පහසු වෙලාවල් තෝරගෙන කරන්න පුළුවන් ගමන් වියදම් නෑ ඉතින් හරිම ලේසි ඇත්තට මේක මොකද තමුන්ගේ ඒ දැන් ඉස්සර නම් එහෙම බෑනේ පන්තිය තියෙන වෙලාවෙ මෙන්න ඕනේනේ දැන් මේකෙදී අපිට පහසු වෙලාවක් යොදා ගන්න පුළුවන් දැන් මම මේ කොටස මෙටැලික් ගෝල්ඩ් වර්ණයෙන් දාන්න අදහස් කරා නම්බර් 4 එකෙන් අර අයින वीडियो अवश्य मगे चैनल सब्सक्राइब कर वीडियो सब्सक्राइब कर කුඩානිකන් බෙල් එකක් වගේ එකක් තියෙන්නේ. ඒ බෙල් එකත් ක්ලික් කරලා තියන්න. එතකොට තමයි අතරම මේ notification එකක් ලැබෙන්නේ. ඉතින් ඊට අමතරව දැන් අර අවශ්‍ය පාඩම හොයා ගන්න කරන්න ඕනේ channel එකට ගිහිල්ලා ඒකේ තියෙන playlist කියලා එකක්. ඉතින් playlist එකට ගියාම ওই playlist එකේ තියෙනවා फैब्रिक पेंटिंग लेसन्स रेदिपिंतारु पाडम हैंड एम्ब्रॉयडरी रिबन एम्ब्रॉयडरी ब्राज़ीलियन एम्ब्रॉयडरी ओय वगे हम एक ज्ञानम वेनम तीयनवा आई थिंक एक एक क्लिक कर हम एक अतुले तीयनवा अर दिग्गटम अवश्य पाडम मालाव एक सीट आई थिंक एतकोट एक मूल इंदा बलन्न ओन्नम एहेम बलन्न पुलुवा एहेम नैत्तम तमुन्ट अवश्य पाडम तोरागेन बलन्न पुलुवा एक मुगक देने कुट एक आपहु आपहु आहनवा कोहमद में पहुगे पाडम बलानी कोहमद कियला एक हाई मामा नेवत नेवत कियुए दैन दिगटम पहुगे दवसल कियुआ ए तवत अहला तिबुना एक हाई मामा आपहु कियुए मांग हितनवा उगलांट दैन एक पहदिली कियला मुकद एतरम दैन फैब्रिक पेंटिंग विशेषेन में अर मुल पाडां देकतुन बलला අනික ඒවට යනවා නම් තමයි වඩා හොඳ. මොකද ඒක තමයි මම බඩු ගැන ඒවා බඩු තෝරගන්නේ රෙදි මොනවද ගන්න පුළුවන් බ්‍රෂර්ස් මොනවද ඒවා ගැන ඔක්කොම අර සම්පූර්ණ විස්තරයක් තනි කරම ඒ පාඩම් වලින් කර ඒ පළවෙනි එකෙන් ලෙසන් එකේ කියලා දෙනවා. ඉතින් ඒක හින්දා ඒක බලන්න. ඒක බැලුවම පහසුයි. මොකද ඒක බලන්නේ නැතුව ආවම තමයි අර හුඟක් ගැටලු ඇති වෙන්නේ. දැන් මම සිල්වර් දාගත්තා මම මේ කොටස සිල්වර් වර්ණයෙන් වර්ණ ගන්වනවා දැන් කලින් කිව්වා වගේ තමයි මේකේ කිසිම මෙතන මේ පාට වෙන්න ඕනි කියලා නීතියක් නැහැ අපි අර ගත්ත කලර්ස් ටික අපිට කැමති ආකාරයකට පාවිච්චි කරන්න පුළුවන් මැදට ලොකු බ්‍රෂ් එක හොඳට ගෑවෙන්න ඕනේ. ඒක තමයි ප්‍රධානම දේ හොඳට රෙද්දේ. විශේෂයෙන්ම මේක කළු රෙද්ද නිසා හොඳට මේ වර්ණ මේකේ ගෑවිලා තියෙන්න ඕනේ. හැමතිස්සෙම අයින් ගන්නකොට බොහොම පරිස්සමෙන් කුඩා බ්‍රෂ් එක පාවිච්චි කරන්න. දැන් ඕගලන්ට මගේ පේජ් එකට සහ ගෲප් එකට සම්බන්ධ වෙන්න පුළුවන් මේ දවස් ටිකේ මම පේජ් එකේ සහ ගෲප් එකේ දානවා හුඟක් මගේ මේ ඔන්ලයින් ක්ලාස් වල ළමයින්ගේ
නිර්මාණ මොකද හුඟාකයි හරීම ලස්සනට කරනවා මටත් හරීම ආසයි හොඳට කරාම ඉතින් ඒගොල්ලන්ගේ නිර්මාණ හුඟාක් දානවා ඕගලන්ට ඒකෙන් සෑහෙන අදහසක් ගන්න පුළුවන් සමහර දේවල් ෂේඩ් කරන්නේ කොහොමද එහෙම කියලා ඒක ඒව පුළුවන් නම් බලන්න ඉතින් ඕගලන්ගේ නිර්මාණත් දාන්න මට ඉන්බොක්ස් එකේ ඒවන් එපා එක එක්කෙනාට උත්තර දෙන්න හුඟාක් අමාරුයිනේ ඉතින් ඒක නිසා ඕගලන්ට පුළුවන් නම් පේජ් එකේ දාන්න එතකොට කීප දෙනෙකුට ප්‍රයෝජනවත් වෙනවානේ මම මේකේ ලින්ක් මේ දාන්නම් ලින්ක් එක එතකොට මේ පේජ් එකේ සහ ගෲප් එකේ ලින්ක් එක ඒ වගේම මගේ Instagram පේජ් එකක් තියෙනවා ඉතින් ඕගලන්ට ඒකටත් සම්බන්ධ වෙන්න පුළුවන් ඒකෙත් මම ෆොටෝස් දානවා බොහෝ වෙලාවට මගේ නිර්මාණ මගේ මේ ශිෂ්‍යාවන්ගේ නිර්මාණ එහෙම දානවා ඉතින් ඒවා වලිනුත් ඕගලන්ට අදහසක් ගන්න පුළුවන් ඉතින් මේක හරිම ලේසි නිර්මාණයක් එකම දේ මේක මේ වගේ දිගටම ගන්න තමයි තියෙන්නේ ඉතින් ඕගලන්ගේ අදහස මට අදහස් කමෙන්ට් එකක් මාර්ගෙන් කියන්න ඒ කියන්නේ ඉදිරියට මම ගොඩාක් දේවල් ප්ලෑන් කරගෙන ඉන්නවා ඉතින් අපි බලමු ඒවා කොහොමද කරන්න පුළුවන් කියලා ඉතින් මොකද මේ එක වීඩියෝ එකක් කරන්න ලොකු කාලයක් ගත වෙනවා හරිම يعني ලොකු මහන්සියක් වෙන්න ඕනේ ඉතින් සමහර වෙලාවට ක්ලාසස් වල වැඩ ඉතින් අනිකුත් දේවල් ඔක්කොමත් එක්ක හරි අමාරුයි ඉතින් ඒක හින්දා මම කැමතියි ඕගලන්ට වඩාත්ම ප්‍රයෝජනවත් දේවල් කරන්න ඉතින් ඒකට ඉතින් ඕගලන්ගේ අදහස් ඕනේ හුඟක් දෙනෙක් කමෙන්ට් කරන්න පොඩි අදිමදි කමක් දක්වනවා මට තේරෙන්නේ නැහැ ඇයි කියලා ඒ කියන්නේ ඇයි කමෙන්ට් එකක් මාර්ගෙන් කියන්න අකමැති කියලා මොකද මට ඉන්බොක්ස් එකේ මෙසේජස් ගොඩ එවනවා නමුත් මේක ඒක කම එම ප්‍රශ්නෙම කමෙන්ට් එකක් හැටියට අහන්නේ නැහැ ඉතින් ඒක නිසා කමෙන්ට් එකක් හැටියට අහන්න එතකොට ඒක හැමදාම තියෙන ඕන කෙනෙකුට ඊට පස්සේ බලන කෙනෙකුට උනත් ඒක ප්‍රයෝජනවත් වෙනවා ඉතින් මේ ආකාරයට දිගටම වර්ණ ගන්වා ගන්නයි තියෙන්නේ මේ කොටස මේ මුළු පටියම රිදී පාට දැන් අපි මේ ටික පාට කරගෙන ඉවරයි බොහොම සරල මෝස්තරයක් මේක දැන් ඊළඟට මොකද කරන්න කියලා බලමු දැන් මම මේක ඩයිමෙන්ෂනල් පේන්ට් එක මේක මෙටැලික් ගෝල් ඩයිමෙන්ෂනල් පේන්ට් එක මේක අර දිලිසෙන එක නෑ දැන් මේක වටේ මම කුඩා තිත් තියන්න යන්නේ දැන් මේ पेंट का भाविता कर मेक वटे कुड़ा तीतियाँ दें अतर मेहम करना अवश्य नहीं उगला हितना मे मे कैति के लिए अतर मुलदी ममत समहार वेलावट मे तत्ते नवत्तनवा कि हितुए पस्य मट हितुना उगला पेन्ना इक् कुहुमद मे डॉट्स दाने कीला कीला देना नमु तपी एंधु मकट वगे करना ना मेक दाना पुलवांग एक दैमे नैतत् कमक ने दें मे वगे भूम कुडा तीत එක වටේට මෙහෙම සමානව තියාගෙන යන්න. ඔය වගේ. මෙතනදිත්. මේ වගේ වටේ බීට්ස් වගේ තියන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපි කලින් කරා අර මොනර පිලේ කරානේ අවුට්ලයිනර් එක. ඉතින් ඒ වගේ ඕනනම් අපිට එහෙම අවුට්ලයිනර් විදියට කරන්නත් පුළුවන්. දැන් සමහර දේවල් වලට අපිට මේකේ රිදී පාට එක පාවිච්චි කරන්නත් පුළුවන්. මම මෙතනදී මේ සිල්වර් කලර් එක පාවිච්චි කරන්නම්.
මේක මම පාවිච්චි කරන්න යන්නේ සිල්වර් ග්ලිටර් එක මොකද සිල්වර් මේ අර ෂයිනි කැලි ටික මේ වගේ දිලිසෙන එක නැති මෙටැලික් සිල්වර් එක මට හම්බුනේ නැහැ ඉතින් ඒක නිසා මම මේකෙන් කරලා පෙන්නන්න දැන් අපිට සිල්වර් එකේ එලියට සිල්වර් දාන්න ඕනේ එහෙම කියලා නීතියක් නැහැ අපිට මේක කැමැති ආකාරයකට දාන්න පුළුවන් ඒගොල්ලන් ෆැබ්‍රික් පේන්ට් ගැන මොකද හුඟක් වෙලාවට කමෙන්ට් දාලා අහනවා ගොඩාක් අය අර මූලිකම දේවල් රෙද්ද සෝදන්න ඕනේද මොනවද ගන්න පේන්ට් ඔය වගේ. ඉතින් ඒක හින්දා මූලික දේවල් මූලික කාරණා ටික බලන්න පළවෙනි සහ දෙවෙනි වීඩියෝ අනිවාර්යෙන් බලන්න. ඉතින් ඒ පළවෙනි සහ දෙවෙනි වීඩියෝ වල මම ඉතාම පැහැදිලිව රෙදි තෝරාගන්නේ කොහොමද එතකොට ඊට පස්සේ මොකද කරන්න ඕනේ මේ ඒ දේවල් ටික සේරම ඉතාම පැහැදිලිව කියනවා. ඉතින් ඒක හින්දා ඒ ටික බලන්න. ඉතින් මේ මූලික වීඩියෝ ටික බැලීමෙන් ඕගලන්ට අර මූලික දැනීම එනවා. මොකද හැම වීඩියෝ එකේම ඒ ඔක්කොම ටික කියන්නත් අමාරුයිනේ. දැන් මේකේ මේ රිදී පාට එන්නේ ඒ දිලිසෙන ගතිය එන්නේ මේක වේලුණහම. ඉතින් අනිවාර්යෙන් අර මේ මූලික වීඩියෝ ටික බලන්න. ඒක ඒකෙන් තමයි ඕගලන්ට මූලික අදහස එන්නේ. අපි අර මොනවා හරි දෙයක අයන්න අයන්න දන්නේ නැතුව අනෙක් ටික දැනගෙන වැඩක් නැහැනේ. ඒ වගේ දෙයක්. මෙතන මම මේ බ්‍රොන්ස් එකට දාන්නම්. දැන් මේක එකේවට ඒ වර්ණ ආවම කොහොමද කියන එක එතකොට ඕගලන්ට පැහැදිලි වෙනවා. මේක ඩයිමෙන්ෂනල් පේන්ට් නැතුව අපිට ඕන නම් අපේ අර අනෙක් අපේ මෙටැලික් එකෙන් බ්‍රෂ් එකෙන් තියන්න පුළුවන්. එතකොට මේ වගේ අර පිම්බුරු ස්වභාවයක් ලැබෙන්නේ නැහැ. මේක හරියම පරිස්සම සීරුවට කරන්න ඕනේ. දැන් මේවා වේලෙනකන් අත ගෑවුනොත් ඒක හැමතැනම යනවා. ඉතින් හරිම පරිස්සමෙන් කරන්න ඕනේ. අපි මේකට දාමු දැන්. ඔය වගේ වටේටම මේකම තමයි ඉතින් දිගටම මේ හැම එකකටම වටේට ඔය වගේ කුඩා තිත් තියන්න තමයි තියෙන්නේ. ඉතින් ඕගලම් මේක බලලා අනෙක් අයටත් තව එක්කෙනෙක් හරි දෙයක් ඉගෙන ගත්තොත් වටිනවනේ. ඉතින් මේ වගේ දෙයක් ඉගෙන ගන්නවා කියන්නේ කාන්තාවකට හරිම හොඳ දෙයක්. ඒ කියන්නේ තමුන්ට තමුන්ගේ කැම දෙයක් කරගන්න පුළුවන්, ස්වයන් රැකියාවකට ගෙදර දොර අලංකරණය කරගන්න. ඉතින් ඒක නිසා ඕගලන් තව කෙනෙකුට එක්කෙනෙක් හරි කැමති වුණොත් හොඳයිනේ. මොකද මං කැමති හුඟක් පිරිසක් හුඟක් අය මේකෙන් ප්‍රයෝජන ගන්නවා නම් එතකොට තමයි මටත් තව වීඩියෝ කරන්න උනන්දු ඇති වෙන්නේ. මොකද නැත්තම් ඒ කියන්නේ බොහෝම සුළු පිරිසක් නම් මේකෙන් ප්‍රයෝජන ගන්න. එතකොට මමත් ඒක කරලා වැඩක් නැහැ කියලා හිතෙනවානේ. දැන් මම මෙතන රිදී පාට එක වටේට රිදී පාට දාන්න යන්නේ. දැන් මේක මම හිතුවා මට ලේසි කුෂන් කවර් එකට කරාම අර පෙන්වන්න ලේසි එක හැම නිසා මේ. නමුත් මේක හරීම ලස්සනයි මේ මොස්තරේ සාරියක් හෝ ගවුමක් සඳහා. අනිත් එක මේක කළු පාටම වෙන්න ඕනේ. මේක කළු පාට වැලන්ටිනා රෙද්ද කළු පාටම විය යුතු නෑ. අපිට කැමති වර්ණයකට ගන්න පුළුවන්. මට ඕන උනේ මේකෙන් මෙටැලික් කලර්ස් වල කොහොමද නිර්මාණයක් කරගන්නේ කියන එක පෙන්වන්න. ඉතින් දැන් ඕගලන්ට තියෙන මේ ආකාරයට මේ හැම එකකම මේ වගේ වටේට මේ කුඩා තිත් දාගන්න. මම හිතනවා මේක බොහොම
උගලන් පැහැදිලි වුණා මොකද්ද කරන්න ඕනේ කියන එක බොහොම පැහැදිලි කියලා. ඉතින් මං හිතනවා ඕගලනුත් මේක අත්හදා බලයි කියලා. ඉතින් මොකද හරීම ලේසි සරලයි ඉක්මන්